ඉතින් කොහොමද යාළුවනේ HIGHTECH solver channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද කතා කරන්න යන්නේ Windows සමාගම විසින් official release කරපු Windows 11 operating system එක ගැන. ඉතින් අදම නම් මගේ වීඩියෝ එකක් බලන්න. ඔයාලට පුළුවන් පහළ තිබෙන subscribe button එක click කරලා මාව subscribe කරන්න. ඒ වගේම මාව Instagram එකේ follow කරන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් ජූනි 24 වෙනිදා official release කරනවා කියලා announce කරපු මේ Windows 11 operating system එකේ ගොඩක් features තියෙනවා Windows 10 එකත් එක්ක compare කරද්දී. ඉතින් 2015 ඉඳලා Windows 10 වල අපි meetings වලට යනවා, photo editing, video editing, ඒ වගේම web එකේ search කරලා ගොඩක් වැඩ කරනවා. Windows 10 එකට පස්සේ මේ ආව Windows 11 operating system එකේ Windows 10 එකට වඩා ගොඩක් features තියෙනවා. අලුත් icon set එකක්, ඒ වගේම අලුත් animations, අපිට ඒ වගේම glass feel එකක් දීලා තියෙනවා මේකේ. ඉතින් මේ operating system එකේ ප්‍රධානතම දේ තමයි මේ operating system එකේ හැමදේම center කරලා තියෙන. task bar එකේ icon centered, ඒ වගේම start menu එක centered. ඉතින් Windows 10 එකේදී ඔක්කොම left side එකේ task bar එකේ icon left, ඒ වගේම start menu එකත් left තමයි තියෙන්නේ. ඉතින් මේ operating system එකේ දීලා තියෙන තවත් feature එකක් තමයි ඔයාලට ෆෝන් එකේ තියෙන Android apps ඔය PC එකේ use කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ Microsoft Store එක මේගොල්ලෝ අලුත් වැඩියා කරලා තියෙනවා. Amazon Store එකත් එක්ක link කරන්න පුළුවන්. ඉතින් දැන් සති කීපයකට පෙර මේ Windows 11 operating system එක leak වෙලා තිබ්බා. ඒත් එක්කම ගොඩක් අය මේක ඒගොල්ලන්ගේ computers වලට install කරගෙන තියනවා කියලා මට අහන්න ලැබුණා. ඉතින් මොකද්ද මේ OS එකක් කියන්නේ? ඉතින් OS එකක් කියන්නේ ඔයා computer එකේ save කරලා තියෙන images, files, videos, apps හැමදේම run වෙන දෙයක්. ඒ operating system එක Windows 7, 8, 10 ඕනෙම version එකක් වෙන්න පුළුවන්. ඉතින් මම කොහෙත්ම අනුමත කරන්නේ නැහැ ඔයා leak වුණ operating system එකක් ඔයාගේ lap එකට install කරන එක. ඒ වගේම මගේ lap එකට දාන්න නැති දෙයක්, දාන්න නැති මොන හරි application එකක් මම ඕගොල්ලන්ට දාන හැටි කියලා දෙන්නෙත් නැහැ. ඉතින් Windows සමාගම විසින් කියලා තියෙනවා ඔයා ඒ leak වුණ version එක lap එකට install කරලා ඔයාගේ lap එකට මොකක් හරි වුණොත් ඒගොල්ලෝ කිසිම වගකීමක් ගන්නෙ නැහැ කියලා ඒකට. ඉතින් මට යාළුවෝ කීප දෙනෙක් කිව්වා ඒක install කරාම මොකද්ද වෙන්නේ කියලා. ඔයාගේ lap එක slow වෙනවා, ඒකම lag වෙනවා. ඒ වගේම ඔයාට apps දෙකක් එක සැරේ run කරන්න බෑ කියලා තමයි ඒගොල්ලෝගෙන් මට feedback එක ලැබුණේ. ඉතින් 2015 නිකුත් කරපු Windows 10 operating system එක use කරලා ඔයාටත් boring වෙලා ඇති. ඉතින් ඒක නිසා අපි අපේ lap එකට එක tool kits දාලා ඔයාගේ desktop එකට modern look එකක් දෙන්න අපි ගොඩක් try කරනවා. ඉතින් ඔයාට මගේ desktop එකක් පේනවා. ඉතින් මාත් එහෙම කරලා තියෙනවා. ඉතින් උදාහරණයක් වශයෙන් Apple සමාගම ගත්තොත් ඒගොල්ලොන්ගේ OS එක නිතරම අප්ඩේට් කරනවා. ඒ නිසා iOS use කරන අයට නිතර එයාගේ ඉන්ටර්ෆේස් එකේ changes සිදු වෙනවා දකින්න පුළුවන්. ඒ වගේම Windows 11 install කරද්දී system requirements අහන්න ලැබෙලා තියෙනවා. ඒවා ඉතින් Windows 10 වලට අවශ්‍ය maximum requirements තියෙනවා නම් ඔයාලට පුළුවන් ඔයාගේ computer එකේ Windows 11 run කරන්න. ඉතින් requirements හැටියට ඔයාලට අවශ්‍ය වෙනවා Intel Core processor එකක්. ඒකත් 2017 අවුරුද්දෙන් පසුව ආපු processor එකක් වෙන්න ඕනේ. ඒ වගේම 4GB RAM එකක්, ඒ වගේම 64GB hard drive storage එකක් ඔයාලට ඕනේ වෙනවා. ඉතින් මේ Windows 11 update එක ගැන නම් exact date එකක් නැහැ. සමහර විට ඔක්තෝබර් මාස වෙනකොට විතර ඔයාලට මේ update එක download කරලා install කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඉතින් ඔයාලට මේ update එක ගන්න නම් ඔයාලට පුළුවන් Windows I click කරලා ඔයාගේ settings වලට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් update and security tab එකේ ඔක්තෝබර් මාස වෙනකොට මේ update එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලඟ තියෙන Windows 10 crack version එක මේ original version එකම තියෙනවා නම් ඔයාලට මේ Windows 11 update එක free ඔයාගේ PC එකේ update කරගන්න පුළුවන්. ඉතින් Windows සමාගම කියලා තියෙනවා ඔයා Windows 10 ඉඳලා Windows 11 වලට update කරලා Windows 10 හොඳයි කියලා හිතනොත් ඒකට නැවත switch වෙන්න එයාලා 10 day window එකක් නැත්නම් දවස් 10ක කාලයක් ලබා දෙනවා කියලා. ඉතින් ඒ දවස් 10ක කාලය අතර ඔයා switch උන් නැත්නම් ඔයාගේ data backup කරලා නැවත clean installation එකක් නැත්නම් Windows 10 මුල සිට install කරන්න වෙනවා කියලා තමයි යාල් කියලා තියෙන්නේ. ඒ වගේම යාල් කියලා තියෙනවා 2025 අවුරුද්දේදී Windows 10 version එක expire වෙනවා කියලා. ඉතින් මම original version එක එනකන් බලාගෙන ඉන්නවා. ඉතින් එතකන් ඔයාලට පුළුවන් Google එකේ search කරන්න Windows 11 wallpapers කියලා. ඉතින් ඔයාලට පුළුවන් wallpaper එක විතරක් ඔයාගේ desktop එකට දාගෙන ඉන්න. ඔයාලට මේ operating system එක install කරන්න ආසම නම් ඔයාලට
පුළුවන් වගේ ප්‍රයිමරි කම්පියුටර් ඒ කිව්වේ ඔයා එදිනදා වැඩ කරන කම්පියුටර් එක නෙමෙයි සෙකන්ඩරි කම්පියුටර් එකකට මේක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඒකෙත් ඔයාගේ ඉමේජස් වගේ data මොනවා හරි තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ ටික pen drive එකකට backup කරලා ඔයාලට ඉන්ස්ටෝල් කරලා මේ fresh look එක අන්තිමින්න පුළුවන්. ඉතින් ඔයාට බලන්න පුළුවන් ඔයාගේ PC එක Windows 11 run කරන්න compatible වෙනවද කියලා. ඉතින් ඒකට Windows සමාගම විසින්ම රිලීස් කරලා තියෙනවා PC health check කියලා app එකක්. ඉතින් මම පහළ description එකේ links දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒ link එකට ගිහිල්ලා ඒක download කරගන්න. ඔයාලට දැන් screen එක පේනවා ඇති. ඉතින් ඔයාලට දැන් desktop එක පේනවා ඇති. ඉතින් ඔයාලට පුළුවන් මම පහළ description එකේ link එක දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒ link එක click කරලා මේ විදිහට interface එකක් open වෙයි. මෙතන තියෙන Windows PC health check setup එක. ඉතින් මේක ඔයාලට MB 13ක් වගේ තමයි වෙන්නේ. මේක ඔයාලට පුළුවන් download කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට download වෙන්නේ මෙන්න මේ විදිහේ zip file එකක්. ඉතින් මේක ඔයාලට පුළුවන් right click කරලා මේ විදිහට මම 7 zip වලින් තමයි extract කරන්නේ. ඉතින් මම මෙතන extract here click කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන Windows PC health check setup.msi කියලා මේ විදිහට icon එකක් ආවා. ඉතින් මේක ඔයාලට double click කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් Windows PC health check setup කියලා මෙතන තියෙනවා agreement එකක්. ඉතින් කවුරු මේක කියවන්නේ නැහැ. ඉතින් මාත් මෙතන tick එක දාලා මෙතන install කරනවා. ඉතින් ඔයාලට මේක කියවන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේක print කරගන්න. ඔයාලගේ print එකක් එහෙම තියෙනවා නම්. ඉතින් මම දැන් install click කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් Windows PC health check is installed. ඉතින් මේකෙන් කියන්නේ ඔයාලට දැන් මේක finish කරපු ගමන් Windows PC health check එක open වෙනවා. ඒ වගේම මෙතන ඔයාලට desktop එකට shortcut එකක් add කරගන්න පුළුවන් නම් මේක tick කරන්න පුළුවන්. ඉතින් මම දැන් finish click කරන්න. හරි ඉතින් ඒක open වුණා. ඉතින් මේ වගේ interface එකක් තමයි ඔයාලට මේ app එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මෙතන උඩින්ම පේන විදිහ introducing Windows 11 කියලා ඒකේ picture එකක් තියෙනවා. ඊට පහළින් ඔයාලට පේන විදිහ check now කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මේක click කරාම ඔයාලට පේන විදිහ this PC can run Windows 11 කියලා මේ message එකක් එනවා. ඉතින් ඒ කියන්නේ මේ මගේ තියෙන මේ PC එකට Windows 11 run කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන විදිහ මගේ laptop එකේ තියෙන 8GB RAM එකක් 480GB SSD එකක් ඒ වගේ මේක අවුරුදු එකක් පරණයි. මේ ස්පෙසිෆිකේෂන් ටික තියෙද්දි මගේ PC එකේ Windows 11 run කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ app එක download කරගෙන ඔයාගේ PC එක Windows 11 වලට compatible වෙනවද කියලා බලා ගන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ මම ළඟ තියෙන තවත් laptop එකක්. ඉතින් මම දැන් මේකේ PC health check app එක run කරලා පෙන්නන්නම්. හරි ඉතින් PC health check app එක open වෙනවා. ඔයාලට පේනවා introduction to Windows 11 කියලා තියෙනවා. ඔයගෙන් picture එකක් තියෙනවා. ඉතින් මම දැන් මෙතන check now කියන බටන් එක click කරන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් this PC can't run Windows 11 කියලා. ඉතින් මේකට හේතුව ඔයාගේ TPM එක disable වෙලා තියෙන එක. ඉතින් ඔයාගේ TPM ඔයාගේ BIOS වල ගිහිල්ලා ඔයාගේ TPM එක enable කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ lap එකේ 8GB RAM එකක් 512GB SSD එකක් ඒ වගේ මේක අවුරුදු 4ක් පරණයි. ඉතින් මේ error message එක එනවා නම් ඔයාලට පුළුවන් ඔයාගේ computer එකේ BIOS වලට ගිහිල්ලා ඔයාගේ TPM එක enable කරන්න. ඒ කියන්නේ trusted platform module කියන එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ BIOS වලට ගිහිල්ලා ඒකේ peripherals වලට යන්න. ඊට පස්සේ එතන පහලින් ඔයාලට පෙන්නනවා TPM කියලා නැත්නම් PTT කියලා පෙන්නයි. ඉතින් එතන ඔයාලට enable click කරන්න පුළුවන්. ඉතින් මට මේ lap එකේ ඔයාලට ඒක පෙන්වන්න බැරි. මේකේ BIOS වලට යන්න පොඩ්ඩක් අමාරුයි. මේක UEFI lap එකක්. ඉතින් ඒකින් හින්දා මට ඒක පෙන්වන්න විදියක් නැහැ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝට කැමති ඇති කියලා. ඉතින් ඔයාලට පුළුවන් පහළ තියෙන subscribe button එක click කරලා මාව subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝට like එකක් දෙන්න, මේක share කරන්න. ඒ වගේම ඔයා මේ operating system එක install කරලාද නැත්නම් කරන්න හිතාගෙන ඉන්නවද? පහළ comment එකක් දාන්න. එහෙනම් අද වීඩියෝ එකෙන් මම sign out වෙනවා. මම සෙම් චන්කේත්. ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.